කොතරම් ගල්බොරළු තිබුණත් අතරමඟ යා යුතු තැනට යනවාමයි ගලන ගඟ. හැමදෙනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එක තරුණයෙක් හිටියා. මේ තරුණයාට අවශ්‍ය වුණා දක්ෂ චිත්‍ර ශිල්පියෙක් වෙන්න. මේ තරුණයා මොකද කළේ? ඒ ප්‍රදේශයේ ඉන්න බොහොම දක්ෂ ගුරුවරයෙක් හොයාගෙන ගිහිල්ලා අවුරුදු 4ක් පුරාවට චිත්‍ර ශිල්පය ඉගෙන ගත්තා. අවුරුදු 4ක් චිත්‍ර ශිල්පය ප්‍රගුණ කරලා ඉවර වෙලා මේ තරුණයා ලස්සන සිතුවමක් ඇඳලා පාට පැන්සල් වලින් මේක පාට කරලා නගරයේ ප්‍රසිද්ධ ස්ථානයක මේ චිත්‍රය ගිහිල්ලා ප්‍රදර්ශනයට තිබ්බා. මෙන්න මේ විදිහේ සටහනකුත් යටින් ගහලා. මොකද සටහන මේ චිත්‍රයේ අඩුපාඩු තියෙනවා නම් මෙහි ඇති පැන්සලෙන් ඒවා ලකුණු කරන්න කියලා. මේ තරුණයාට අවශ්‍ය වුණේ තමන් කොයිතරම් හොඳට මේ චිත්‍ර ශිල්පයේ දන්නවද, අඩුපාඩු දුර්වලතා නැතුව චිත්‍රයක් කොයිතරම් හොඳට අඳින්න පුළුවන්ද තමන්ට කියලා පරීක්ෂා කරව ගන්න. හවස මේ තරුණයා චිත්‍රය ළඟට ගිහිල්ලා බලනකොට ගොඩක් දුක හිතුණා. මොකද මිනිස්සු අර චිත්‍රයේ පුරාම විවිධ ලකුණු දාලා තිබුණා, විවිධ සටහන් දාලා තිබුණා. මේ අඩුපාඩු මේ තැන්වල තියෙනවා කියලා. ඉතින් බොහොම දුකින් මේ චිත්‍රයත් අරගෙන මේ තරුණයා තමන්ගේ ගුරුවරයා ළඟට ගියා. ගුරුවරයා ළඟට ගිහිල්ලා කිව්වා මෙන්න මෙහෙම දෙයක් සිද්ධ වුණා කියලා. ගුරුවරයා ඊට පස්සේ මෙහෙම කිව්වා. ඔබ ඔය චිත්‍රයේ දාලා තියෙන ඔය මිනිස්සු ඇඳලා තියෙන සලකුණු සටහන් ඔක්කොම ටික මකලා චිත්‍රය ආපහු තිබ්බ විදියටම හරි ගස්සලා මෙන්න මේ දැන්වීමත් එක්ක චිත්‍රය ගිහිල්ලා තිබ්බ තැනම තියන්න. මොකක්ද ඒ දැන්වීම තිබුණේ? ඔබ මේ චිත්‍රයේ යම් කිසි අඩුපාඩුවක් දෝෂයක් දකිනවා නම් ඒ නිවැරදි කරන්න. චිත්‍රයත් එක්ක ඔහු පාට පැන්සල් ටිකත් ඒ ළඟින් තිබ්බා. හවස ගිහිල්ලා බලනකොට අර චිත්‍ර තිබ්බ විදිහටම තියෙනවා. කිසිම වෙනස්කමක් සිද්ධ වෙලා නැහැ. අපේ බොහෝ විට කරන හොඳ දේවල් වල පවා වැරදි අඩුපාඩු ගොඩක් අය දකිනවා. ගොඩාක් අය විවේචනය කරනවා. අපි ඒ විවේචනය කරන පුද්ගලයන්ගේ වචන හමුවේ, ක්‍රියාවන් හමුවේ සැලෙන්නට ගියොත් එහෙම, පසුබාන්නට ගියොත් එහෙම අපේ ගමන යන්නට අපිට පුළුවන්කම ලැබෙන්නේ නැහැ. අපි තේරුම් ගන්න ඕන ගොඩාක් අය අපිව විවේචනය කරන්නේ ඒගොල්ලොන්ට අපිට වඩා හොඳට ඒ දේවල් කරන්න පුළුවන් නිසා නෙමෙයි. ඒගොල්ලෝ ගොඩාක් අනිත් අයගේ දක්ෂතාවලට, හැකියාවන් වලට අනිත් අය ඉදිරියට යනවට ඊර්ෂ්‍යා කරන නිසා කියලා. ඒ නිසා කොයිතරම් ගල් පර්වත බාධක අතරමඟදී හමු වුණත් ගඟක් නොසැලී තමන්ගේ ගමන යා යුතු තැනට යන්නක් වගේ අපේ ගමන අපි මොන කරදර බාධක ප්‍රශ්න විවේචන මැද්දේ වුණත් යන්නට උත්සාහ කරනවා නම් ඒක තමයි වැදගත් වෙන්නේ. මේ වගේ අරුත්බර කතාවකින් නැවතත් හමු වෙමු.